පාන්දර නැගිට්ටා කියලා මිනිහෙක් මැරෙන්නේ නෑ. හැබැයි ඉතින් එහෙම කියලා රිස්ක් එකක් ගන්න එක නම් තේරුමක් නෑ. අනිවා. උදේ පාන්දර එලාම් එක පිපිච්ච ගමන් අපි නැගිටින්න ඕනේ. නෑ බං, ගහන්න ඕනේ එකට පයින්. ඒ වුණාට අතින් නේ ගැහුවේ. අපි නැගිට්ටපු ගමන් කල්පනා කරන්න ඕනේ ධනාත්මක සිතුවිල්ලක්. නෑ බං, කවුද මේ එලාම් එක තියපු පොල් බූරුවා කියලා. ඊට පස්සේ ඕනේ මොටිවේෂන් එකක්. Right. Phone එකෙන් නැත්තම් ඊට වඩා ලොකු එකක්. අන්න ඒ වගේ. ඊට පස්සේ අපිට උදේ තියෙන ලොකුම මිෂන් එක තමයි ටොයිලට් යන එක. ඔය කියන්නේ බඩ වේලිච්ච දවසේ. ලොකුම ප්‍රශ්නේ තමයි දත් බුරුසු අතරින් අපේ බුරුසුව මොකක්ද කියලා හොයාගන්න එක. හා ඕකේ. හුඟක් වෙලාවට මදින්නේ වෙන කාගේ හරි එකට. රයිට්. දැන් ඔය දත් තුන හැමදාම මදින්න ඕනේ නෑ. ආ එහෙමද? හා. දත් මැද්දේ නෑ කියලා අපි ජීවිතේට තර්ජනයක් නෑනේ. හා හා. තර්ජනයක් තිබ්බොත් අනිත් මිනිස්සුන්ට තමයි. අනිවාර්යයෙන්. ඔයා දන්නවනේ මනුස්ස ශරීරයෙන් 65ක්ම තියෙන්නේ වතුර. වතුර තමයි අපිව ජීවත් කරන්නේ. නෑ. හැබැයි උදේට ටැප් එකේ මූණ හෝදන්න ගියාම තමයි හිතෙන්නේ මලා නම් මීට හොඳයි. අනිවාර්යයෙන්. හොඳම දේ කියන්නේ අපේ රටේ නෑනේ ඔය වර්ණ භේදවාදය. නියමයි. මිනිස්සු අපිව මනින්නේ අපේ හමේ පාටින් නෙමෙයි. එහෙනම්? අපේ දත් වල. ඔයා කියන්නේ සමහර වැදගත් දේවල් මට මතක් වෙන්නේ. ඔව්. ටවල් එකෙන් පිට කස කස එළියට යනකොට. මොන වගේ දේවල්ද? තව වැදගත් දේවල්. මොනවද? ෆ්ලෂ් කරාද වගේ දේවල්. යා. ඔය ෆ්ලෂ් කරන එක නම් අනිවාර්යෙන් කරන්න ඕන. එහෙමද? නැත්තම් මැරෙනවා. කවුද? අපි අවු. වෙන කවුද? නාකි මගේ උස්නේ චී නාකි මගේ උස්නේ. සීයේ. සීයේ. කවුද? ගත්ත දෙයක් ගත්ත තැනින් තියන්නකෝ. මොකද්ද බං හොයන්නේ? උඹේ බයිසිකලේද? බයිසිකලේ නෙමෙයි ඉනිමක හොයන්නේ. යසපුරුවට ඇතුපත් දාගෙන ඉනිමකේ උඹ කොහෙ යන්නද බං? දිව්‍ය ලෝකෙටවත් යන්නද? අනේ මේ ඔයාට ඒකෙන් වැඩක් නෑනේ. ආ මම තැඹිලි ගෙඩියක් හදන්න ඔන්න ඔය ගහට තිබ්බ බං. එතන ඇති.